කැරි ගොනා. පොල්ලන්තේ පොල්ලන්තේ කවුද පොල්ලන්තේ බඩුව? මිනිස්සුන්ට බයින්න බං. බඩුව කවුද පොල්ලන්තේ බඩුව කවුද පොල්ලන්තේ බඩුව කවුද? පොල් පොළු කන උඹ වගේම පොළු කන පොන්නයා. දේශාන් නඩෝ එකෙන්ම thank you final එක ගන්නවා වගේම පොළු කන පලයන් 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 අවදාන ඉල්ලන්න ලංකාවට එන්න කියපන් ලංකාවට එන්න කියපන් ලංකාවට එන්න කියපන් සොම්බියට. රිජාස් අයියේ ගැම්ම යකෝ. බය වුණා නේද කැරියා? ඇඬුණා නේද? නෑ දැන් තෝගේ 18 ගාපු අයියට 18 ගාපු අයියට කියපන් අයියා නෙමෙයි. ඒ අයියා රෙස්පෙක්ට් එක දෙන්න තෝ චැලෙන්ජ් එක ගන්න බැරි තව එකයි දුර තියෙන්නේ ඈ. තව එකයි තියෙන්නේ. ඇයි දැන් නැද්ද? 500ද පුළුවන්. රීච් එක 500ක් ඉන්නවා කිව්වා. ලයික් 500 තියෙන්නේ පොන්නයාගේ. ලයික් 500යි පොන්නයා රීච් එක උඹේ අම්මට උකාපන් රීච් එක තියාගන්න. මට රීච් එක අම්මට උකන්න රීච් එක උඹලේ අම්මව ගෙනල්ලා විකුණන් ටික පුතා යන්න උඹේ අම්මට උකා ගන්න තු ගොන් පොන්නයා. පලයන් කෙරි දෙකින් මැච් එක ගන්න බැරි කොලිටියක් නැති පොන්න කැරියා. එනවා අම්මට උගන්න මාත් එක්ක මැච් ගන්න අනුවක් ආදරේ පළවෙනි ආදරේ රවිදු thank you. Deshan කියන පොන්නයාගේ පුක් ගැට්ටගේ බුරිය මැද්දට බද්ද කරලා අර දේශාන්ගේ නාකි පුත්තිගේ නාකි කඩ ඌට බද්ද කඩ මැද්දට බද්ද කරලා තොට මං වරුවක් දාලා ගානවා දේශාන් මගේ ඉන්නේ එකාගේ දෙකාගේ අම්ම බලපන් කැරියා. මතක තියාගන්න. ඔව් පොන්නයා සොම්බියා මගේ දාරපද සූප්පන්නාව නම් සූප්පන් කෙරි සොම්බි කැරියා මේක පදන් ගන්න එපා හරිද? මං පදන් කළා තොට නිදාන් කළා තොට ගැට්ටක් දාලා වරුවක් දාලා මගේ දාඩි වැඩේ නැති කිඹි මූණට හුකනවා මට අල්ලලා බලන්න තෙත් වෙලාද කියලා. අල්ලලා බලන්න තෙත් වෙලාද කියලා. ඇයි රිදෙනවද මැච් එක?